අද අපි මේ යන්නේ පොළොන්නරුවේ ජීවත් වෙද්දි අපි නිතරම වගේ යන්න ඕන තැනකට. මේක NLTP outlet එකක්. NLTP කියන වචනයෙහි අදහස තමා National Livestock Development Board. ඒ කියන්නේ ජාතික පශු සංවර්ධන මණ්ඩලය කියන ආයතනය. එතකොට මේ ආයතනයේ අවුට්ලට් ලංකාවේ විවිධ ප්‍රදේශවල තියෙනවා. ඒ අතරින් පොළොන්නරුවේ අවුට්ලට් එක පිහිටලා තියෙන්නේ කදුරුවෙල ඉඳලා ගල්වැල්ල දෙසට යන මාර්ගයේ. ඉතින් මේ අවුට්ලට් එක විශේෂයි. මොකද හොඳට ඉඩකඩ තියෙන හොඳට නතර වෙලා අපට ගිමන් හරින්න පුළුවන් කිරි නිෂ්පාදන ලබා ගන්න පුළුවන් තැනක්. ඒ වගේමයි පොළොන්නරුව කියලා කියන්නේ කිරි සඳහා ගවයින් ඇති කරන ගොවීන් විශාල ප්‍රමාණයක් ඉන්න ප්‍රදේශයක් ලංකාවේ. ඒ හින්දා අපට මේ අවුට්ලට් එකෙන් විශේෂයෙන්ම පොළොන්නරුවේ ගොවි මහත්වරුන්ගේ නැවුම් නිෂ්පාදන ලබා ගන්න පුළුවන්. එහිදී කිරි ආශ්‍රිත නිෂ්පාදන විශේෂයෙන්ම එළකිරි ආශ්‍රිත නිෂ්පාදන ලබා ගන්න පුළුවන්. ඒ වගේමයි එළු කිරි ආශ්‍රිත නිෂ්පාදනත් මේ අලෙවිසලේ මිලදී ගන්න තියෙනවා.